ඔබතුමා රැකියාවන් දස දහස් ගණනකට එහා ප්‍රමාණයක් උත්පාදනය කරලා තියෙනවා. ඔබ ආයතන ප්‍රධානිය විදියට රැකියාවකට පුද්ගලයෙක් බඳවා ගැනීමේදී ඔබ ඒ පුද්ගලයාගෙන් බලාපොරොත්තු වෙන්නේ අධ්‍යාපන සුදුසුකම්ද මොන වගේ ස්කිල් එකක්? ඇත්තටම මේ මේ ව්‍යාපාරයේ අවුරුදු 25කින් හැදුවේ මම තනියෙන් නෙමෙයි. ඒකට ඒ දර්ශනය දිහා දැකලා ඒත් එක්ක වැඩ කරපු කලමනාකරුවන් විවිධ අංශවල සේවකයෝ ඉන්නවා. ප්‍රධානම දේ තමයි ලංකාවේ හැම ව්‍යවසායකයෙකුටම ව්‍යාපාරයකට දෙන ප්‍රශ්නයක් තමයි මේ ආකල්පමය වශයෙන් දියුණු පුද්ගලයෝ නැහැ. මොන තරම් අධ්‍යාපන සුදුසුකම් තිබුණත් මොන විශ්වවිද්‍යාල පිටරට විශ්වවිද්‍යාල කියලා ඉගෙන ගන්න. ඊළඟට බොහෝ තැන් දැකපු අය. නමුත් ආකල්පමය වශයෙන් එහෙම නැහැ. දර්ශනයක් විෂන් එකක් නැහැ. ඒ ආකල්පමය නැති බවට අපි පුංචි කාලේ ඉඳන්ම හදලා තියෙනවා. ඒ හින්දා අපිට වැදගත් ඕනම ව්‍යාපාරයක් දියුණු වෙන්න නම් මෙන්න මේ විෂන් එකක් අවබෝධ කරගන්න පුළුවන් අය. දැන් මොනතරම් දැන් අධ්‍යාපනයෙන් ලැබලා දෙන්නේ උගත්කමනේ. උගත්කමයි දැනුමයි කියන්නේ දෙකක්. මොනතරම් උගත්කම තිබ්බත් ඔහුට දැනුමක් සමාජීය දැනුමක් නැත්තම් නිර්මාණශීලී හැකියාවක් නැත්තම් මොකද අපේ ලංකාවේ විශ්වවිද්‍යාලවල තියෙනවනේ මේ ප්‍රොෆෙෂනල්ස් හදන සිලබස් එකක් තියෙනවනේ. දැන් ගිනුම් එකවුන්ටන් කෙනෙක් කියන්නකෝ. එකවුන්ටන් කෙනෙක් දැන් ලෝකේ මේ තවත් කෙනෙක් ඇති කරන්න පුළුවන් බ්‍රීඩ් කරන්න පුළුවන් එකම ප්‍රොෆෙෂන් එක තමයි ව්‍යවසායය. දැන් එකවුන්ටන් කෙනෙකුට එකවුන්ටන් කෙනෙක් හදන්න බෑනේ. මොකද එයාට යන්න ඕනේ එකවුන්ටින් ඉන්ස්ටිටියුට් එකට ගිහිල්ලා මේ විභාග ලියලා එන්න ඕනේ. ඒ පාසුම දොස්තර කෙනෙකුට තව දොස්තර කෙනෙක් හදන්න බෑනේ. ඒතර ඒ දොස්තර ඉංජිනේරුවෙකුට තව ඉංජිනේරුවෙක් හදන්න බෑ. එයාට කියලා දෙන්න පුළුවන්. හැබැයි ඉංජිනේරින් යුනිවර්සිටි ව්‍යවසායකයකට තව ව්‍යවසායකයෙක් හදන්න පුළුවන්. ඒ කියන්නේ අපි කියන්නේ බ්‍රීඩින් ඇබිලිටි එකදී. එතකොට මේ මෙන්න මේ ප්‍රොෆෙෂනල්ස්ලට අර පොත් රාමුවෙන් එහාට හිතන්න බෑ. ඉංජිනේරුවරයෙක් වුණාට වැඩක් නැහැ. අර ඉංජිනේරුමේ තාක්ෂණයෙන් එහාට ගිහිල්ලා නිර්මාණශීලීව හිතන්න බැරි නම්. ඒ කියන්නේ අපි බිස්නස් එකකද ඉන්න ඕනේ. බිස්නස් මයින්ඩ් එකක් තියෙන එකයි. දැන් මේක තමයි ව්‍යවසායකයෙකුට තියෙන ප්‍රධානම ගැටලුව. මේ ව්‍යවසායක ඒකට කියන ඔන්ටර්ප්‍රනූරියලිසම්. දැන් මේ ව්‍යවසායකත්වයේ තියෙන එක එක සංකල්ප. ව්‍යවසායකයෙක් කියන්නේ එකක්. ව්‍යවසායකත්වයේ ඔන්ටර්ප්‍රනියර්ෂිප් ඔන්ටර්ප්‍රනෝරියලිසම් කියන්නේ ව්‍යවසාය කියන්නේ මොකක්ද කළ යුත්තේ. What to do? ඔන්ටර්ප්‍රනෝරියලිසම් කියන්නේ how to do it. මොකද දැනික ඉන්නවා මොකද්ද කරන්න ඕනි කියලා දන්නවා. කොහොමද කරන්න කියලා දන්නේ. දැන් ඔය එන අය ගොඩක් අයට තියෙන මේ දැනුම අරගෙන පොතේ දැනුම අරගෙන මොකද්ද කරන්න කියලා දන්නවා. කොහොමද කරන්න කියලා දන්නේ. දැන් මේ ව්‍යවසායකත්වය කියන එක ඇවිල්ලා මොකක්ද කරන්නේ කොහොමද කරන්නේ කොයි වෙලාවෙද කරන්නේ මොකක් උදෙසාද කරන්නේ කියන එක ඒ ගැන ප්‍රමාණයක් තියෙනවා. එහෙනම් ලංකාවේම තියෙන්නේ ඇටිටියුඩ් ප්‍රශ්නයක්. අපි හැම වෙලාවෙම මේ ව්‍යවසායකයේ ඉන්න කොටස් දෙකක්. එකක් තමයි නිර්මාණශීලී ව්‍යවසායකයෝ සහ අනුකරණශීලී. ඒකනේ අඩු ප්‍රමාණයක ඉතුරුලා තියෙන්නේ. එතකොට අපේ ස්කෝලවල පවා ඉස්සර කාලේ ඉගෙනුවට දැන් එහෙම නිර්මාණශීලී දේවල් උඟ දෙනකොට කැලේකට ගිහිල්ලා නැහැ. පරිසරයත් එක්ක ජීවත් වෙන්නේ නැහැ. පරිසරයත් එක්ක ජීවත් වෙන්නේ නැහැ නේ. අපි ස්කෝලේ යන කාලේ අපේ ගෙදර උරලෝසුවක් තිබ්බේ නැහැ. හැබැයි අපි වෙලාව කියන දන්නවා. අපිට අපේ තාත්තලා කියලා දුන්නා අහස දිහා බලලා කවදද වහින්නේ කියලා කියන්නේ. දැන් එහෙම නැහැනේ. දැන් ඉන්නේ ඔක්කොම ටෙක්නොලොජියත් එක්ක ජීවත් වෙන අය.
ඔබතුමා එක අවස්ථාවක පුවත්පතකට ලිපියක් ලියනවා තරඟය දිනන්න නම් තරඟයක් නැති දේවල් කරන්න ඕනේ කියලා. ඔබතුමා ප්‍රායෝගික මේ දේවල් කරලා තියෙනවා. කොහොමද තරඟයක් නැති ව්‍යාපාර අවස්ථාවක් විවසායකෙක් විදිහට තෝරගන්නේ? මෙහෙම මේ ලෝකේ අපි ලෝකේ මේ මානම කියන්නේ අපි කියන්නේ මේ ඒකට කියන්නේ මේ මිනිසුන්ගේ මිනිසාගේ ප්‍රගමණය තියෙනවනේ ඉවලූෂන් එක. ඩාවින් කිව්වේ මේම ගල් යුගයෙන් දඩයම් යුගයට කෘෂික යුගයට තාක්ෂණය මේ හැම යුගයෙන් යුගයට මිනිහා දිනුනු උනේ මේ සමාජයේ ඉන්න කොටසක් මේ සමාජය වෙනස් කරන්න පුළුවන් කියලා මේ හිතන අලුත් දේවල් හිතන්න පුළුවන් අය අපි ඒගොල්ලන්ට කියන ව්‍යවසායකයෝ කියලා. දැන් නිර්මාණකරුවෝ අපි ඉන්නෝනේ ඉන්වෙන්ටර්ස්ලා කියලා. ඉන්වෙන්ටර් ජාතියක් ඉන්නෝනේ. හැබැයි ඉන්වෙන්ටර්ස්ලා ඉනෝවේටර්ස්ලා කියන්නේ දෙකක්. දැන් ටෙලිෆෝන් එක අපි හොයාගත්තේ කවුද? ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් කියලා අපි කියන්නේ. හැබැයි ටෙලිෆෝන් එක ඉනෝවේට් කරේ කවුද? දැන් ඇලෙක්සැන්ඩර් ද ග්‍රැහම් බෙල් නෙමෙයි ඇත්තම ටෙලිෆෝන් එක හොඳම ටෙලිෆෝන් එක හොයාගත්තා. දැන් ඉන්ටර්නෙට් එකට ගිහ බලලා එයාගේ නම ඇලිසා ග්‍රේ. ඔය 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 17 වෙනි සියවසේ තමයි ලෝකේ වැඩිම පේටන් හොයාගත්ත අය. සෝ මේ ඇලිසා ග්‍රේ තමයි මේ ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල්ට වැඩිය හොඳට ටෙලිෆෝන් එක හොයාගත්තා. හැබැයි එයා පේටන්ට් ඔෆිස් එකට යනකොට මගදී කවුරු හරි හම්බ වෙලා පොඩි කතාවක් දාගෙන ඉන්නකොට ඇලෙක් ග්‍රැහම් බෙල් ඊට කලින් ගිහිල්ලා මේක රෙජිස්ටර් කරලා පළවෙනි අවුරුදු 4 7ම දෙන්නත් එක්ක එකතු වෙලා නඩු කියලා තියෙනවා. තාම තියෙනවා ඉන්ටර්නෙට් එකේ මේ මේ බෙල් වර්සස් ග්‍රේ කියලා නඩුවක්. දැන් එයා ඉන්වෙන්ටර් කෙනෙක්. හැබැයි එයා ව්‍යවසායකත්වයේ තිබ්බන මොනවා කරන්නේ දෙන්නත් එක්ක එකතු වෙලා ජොයින්ට් වෙන්චර් එකක් හරි දාලා ඊට කලින් වැඩේ කරනවා. හැබැයි ටෙලිෆෝන් එක ඉනෝවේට් කරේ Apple නේ. අද තියෙන මේ ටෙලිෆෝන් එක කොච්චර තව අදාළ භාණ්ඩ කීපයක් ඔබ්සලීට් කරලා තියෙනවදනේ. ටෙලිෆෝන් එක දැන් රේඩියෝ එක, කැමරා එක, ඊට පස්සේදී වීඩියෝ කැමරා එක, මේ මොනවද කියන්නේ උෂ්ණත්වය මේවා කරන එක, ඊට පස්සේ සියලුම දේ මෙතෙන්ට ගෙනල්ලා දිනවනේ. ඒතකොට මේ මේ තමයි. එතකොට මේ ඉන්වෙන්ටර්ස්ලා හැමදාම ෆේලියර්ස්ලා. මේ ලෝකයේ මේ ඉනෝවේටර්ස්ලා තමයි අර අලුතෙන් හොයාගත්ත දේවල් මිනිස්සුන්ගේ පාරිභෝජනය සඳහා මිනිසුන්ට අලුත් දේවල්. දැන් කවුරුරි Facebook එකක් මට හදලා දෙන්න කියලා කවුරුවත් කිව්වේ නැහැනේ. සුකර්බර්ග් අලුත් දෙයක් හැදුවා මිනිසුන්ට හිතුවේවත් නැති දෙයක් නේ. අන්න ඒ වගේ තමයි මේ අපි හැමදාම මේ මම ඔබ අහපු ප්‍රශ්නෙට උත්තර දෙනවා. අපිට හැමදාම උනේ කවුරුත් නොකරපු දෙයක් කරන්න. දැන් ඒකනේ ගෑස් ව්‍යාපාරයේ මේ අවුරුදු 60ටම තවත් සමාගමක් නැහැනේ. ඒ වුණාට පහුගිය කාලේ ආරංචියක් ආව නව සමාගමක් බෙලඳවලට එන්න ඉන්නවනේ. දැන් අපිත් බලන් ඉන්නවා මේමනේ. මේ රජය ඕනෑම දියුණු රටක පවතින ආර්ථිකයක් තුල තියෙන පවතින සිද්ධාන්ත වගේ අත්නේ. මේ තමයි රජය වෙළඳපොළ හසුරවන්නා මිසක වෙළඳපොළ මෙහෙවන්නා මිසක වෙළඳපොළේ තරඟකරුවා නොවිය යුතුයි. අද රජය රෙගියුලේටර් කම්පිටිටර් දෙකම. නම් පෙට්‍රෝලියම් අපි ඛනිජ තෙල් ගමු. ඛනිජ තෙල් කර්මාන්තේම මෙහෙවනවා ඛනිජ තෙල් අමාත්‍යාංශය. අර පැත්තෙන් ඛනිජ තෙල් වෙළඳාමියද වෙන රටවල් දියුණු ආර්ථිකයක් තියෙන රටවල් වල ඒක කරන්නේ. එතකොට ඒ කට්ටිය දැන් මම දැක ඛනිජ තෙල් නිතිකන් සාද අලුත් ගෑස් කම්පැනියක් හදන. එහෙනම් තිබ්බ එක වික්කේ මොකටද ඒ කාලේ? කලම්බු ගෑස් කමාගම ලංකාවේ 1970 කාලේ ඛනිජ තෙල් නිතිකන් සංස්ථාවට තිබ්බා ලීසි සෙල් සමාගම, ලංකා ලුබ්‍රිකන්ට්, ගෑස් සමාගම, පෙට්‍රෝලියම් සමාගම, නයිලෝන් හදන සමාගම ඔක්කොම තිබ්බා. ඒවා බහුජාතික සමාගම් වලට විකුණලා රජයේ ලංකාවේ රාජ්‍ය ව්‍යවසායකයන් බහුතරයක්ම අලාභ ලබන මහජනතාවගේ මුදල් නාස්ති කරන
व्यवसाय तेम त्यागन तवत् समागम एनवाकटी आवं पशी बड़ा पुलवाम पहुगे काले ओब आयतने गैस मिल हेलदेम वेलंदपलतुल गैस हिंगिया अति उना अत्र गैस हिंगिया मावा पैमाकद हिमनत्तम मुखाद मे गैस मिल सूत्र मेहमा मे बेन हुगा खाए मे गैस गैन कथा करो गैस गैन नो दे अरे की हुआ कि गैस दकीन बैन गैस बलन्नत बै सुगंधक पत्ने और सुगंधक देने नो निशा तमाय म कैप्टन के लब आर्टिफिशियली डाल दी नो नेता गैस यू नो गैस मे गृहस्थ पेट्रोलियम गैस की निष्पादन में प्रभावयान देखाती नो क्या तमाय मे बोरतेल पिरीपहादु करना कोटा है ना देवनीय स्वाभाविक गैस पोलो याट तीन स्वाभाविक गैस इलियट गोट एवा फिल्टर कोट प्रोसेस कोटना गैस लंकावत मेक हदाने बुरातेल हदाने स्वाभाविक गैस हदाने लंकावट पिट्रटी मेक आनयने आनयने कोई लोके गैस निष्पादने सीएट असूवाने मेदपेर दिखराट वाले मेदपेर दिखे इंकेन तर मेदपेर दिख मे गैस मिलतीरने किरीमे यम किसी एकाधिकार सऊदी अरामको किला समागम ये सऊदी अरामको समागम तमाय तीरने कराने हेम मासे के गैस मिल तो एक शीत ऋतु दी हेम विलाम उत्तर द्रव्य शीत ऋतु अना कोट लोक एक हीटिंग वर्ल्ट होने निशा मिले हेले इल्लू में वैडी वेना मिले हेले इर पास दी समय के अड़ वेना टीका अहुगे काले उने कोविड अर्बुदिया तेक रटवल का पार्ट में आर्थिक कटयुतु नतर उना इतकोट मिनिसुंगे गमनागमने नतर उना नेवुना अवतर उना तर मिल यम किसी मट्टमकट पहलट आवा कने 2020 जनवरी वेनकोट अमेरिका डॉलर 350ක් වෙච්ච මේක දැන් ඔන්න ඊට පස්සේදී कोविड पालने नवतवतावाकर नतरुण आर्थिक क्रियात्मक इलूमेक् लोकवेन्दुपुले गैस मिले ये एक पलवनी कार देखता है गैस आनयने नव मार्गे पौगे काले लोके सप्लाई चेन डिस्टर्बेंस नव गास्तु एहा समान देवनी कोटस तुंगनी कमाय रुपये आगे अमेरिकन डॉलर सापेक्ष अवप्रमाण इतकोट पिरीवे वैड मेन मे तुन निशाम गैस आनयने किरी पिरीवे वैड इतकोट अभी रजेट दिगीन दिगर इलीम करा मे गैस मिल गेल दमी मैं अवसर दिला एक दुन दंग हेमोम की नो गैस मिल वैडी के दिदास दाहतरे अक्टोबर मासे दुलाहे दशम पहाक गैस सिलेंडर के मिल मत दिदास तुंसी असुवक मे गैस मिल वेडी के मे लुकू कथावक अदल गैस हाई गैस सिलेंडर रुपये दिदास अटसी आगे अनुको दें सिगरेट पैकेट के मिल की गलरक बोतले के मिल की अब सिगरेट पैकेट का एक दस आईसी हटाई इतकोट ला बालम अरकू बोतल मीनू सामान बालम की लगे गल एक दस अटसी हाथ लिया दिदा है ये हाथ में सामान अरकू बोतल इतकोट अर सिगरेट पैकेट को एक दस आईसी हटाई डानील पैकेट इतकोट अरकू बोतल को එදකට දවසකට ලංකාවේ මිනිස්සු අර මම ටොප් අප් කරන්නේ ටෙලිෆෝන් ටොප් අප් කරන්න කීයක් දානවා කියලා දුව හිතන්නේ හරි මම ඒක එතනින් මත්තලා සාමාන්‍යයෙන් අපි තමු 2800 800 කියන්නකෝ ගෑස් සිලින්ඩරයක් දවස් 45ක් පාවිච්චි කරන්න පුළුවන් 2845 න් බෙදලා වේල් 3ක් උයනවා तुनमुन तुनेम बेदला गेदर के इन्होंने हाथर देने एक हाथरें बेदुआम एक रुपया पहाय दवा सकट दवा सकट
සිගරට් එක කීයද? එක සිගරට් එකක් 70ක්. එතකොට දවසකට ඔය මොනවද කියන්නේ අර ටෙලිෆෝන් එකට කීයක් දානවද සාමාන්‍ය ඕනම දැන් ගෙදරක? රුපියල් 50ක් දානවා කියලා හිතමු. රුපියල් 50ක් නෙමෙයි රුපියල් 75ක් අවම එකෙක් දානවා. අවම. එතකොට ගෑස් මිල වැඩිද? ගෑස් මිල වැඩි නැහැ. මේ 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 ලොකු කතාවක් හදලා තිනවා ගෑස් මිල වැඩි කියලා. හේ හේතු මොකක්ද දන්නවද? ලංකාවේ කොළඹ පාරිභෝගික මිල දර්ශකයේ 1960 ගණන් වල හදපු එකේ ගෑස් කියන එකේ බාස්කට් එකේ තියෙනවා. මේ ලංකාවේ තාමත් දුවන්නේ 60 70 1900 කොළඹ ජීවන මිල දර්ශකයේ කියලා එකක් තියෙනවානේ. ඒකට දාපු මේ භාණ්ඩ ප්‍රමාණයක් තියෙනවානේ. ඒවා තාම ඒවා තියෙන්නේ 60 ගණන් වල දාපුවා. දැන් හරිනම් මොනවද දාන්න ඕනේ ඒකට? ඔය මොබයිල් ෆෝන් අනම්මනන්නේ අත්‍යවශ්‍ය භාණ්ඩ ගෑස් නෙමෙයි. ඒ හින්දා ඔයක එකක්. තරම ගෑස් වල කියන එක සාපේක්ෂව බලපුවම මිල අධික නැහැ. දැන් ඕකේ අපි එහෙම තියලා මේ පෞගේ කාලේ පුරාම ගෑස් සමාගම් අලාභයට දිව්වේ. දැන් ඒ නිසා තමයි කනිස තෙල් මිලත් වැඩි කරන්න ඕනේ කියන්නේ. ඉටි කිරි මේ ලෝකේ සිමෙන්ටි ඔක්කොම දැන් ලංකාවේ තියෙනවා ජීවන වියදම පිළිබඳ කමිටුවක්. ඇත්තටම ජීවන වියදමද කමිටුවක් තියෙනවා. ජීවන ආදායම් කමිටුවක් කියන්නේ මිනිස්සුන්ට අපේ රටේ මිනිස්සුන්ගේ තාම ඒක පුද්ගල ආදායම ඩොලර් 5000ට වැඩි වෙලා නැහැ. අපි ඇත්තටම කමිටුවක් දාගෙන කොහොමද මිනිසුන්ගේ ආදායම වැඩි කරන්නේ? එහෙම හදන්න නැතුව අපි අනාදිමත් කාලයක් මේ සුභ සාධන ආර්ථිකයන්නේ අපි ඔක්කොම නිකන්නේ කන්න කැමති. අපිට සෞඛ්‍ය නිකන් දෙනවා, අධ්‍යාපනය නිකන් දෙනවා, එතකොට පාරවල් නිකන් දෙනවා, විදුලි හැමදේම අපි නිකන් නේ දුන්නේ. ඒත් අපි නිකන් කන්න පුරුදු කරපු ජනතාව වෙන රටවල් වල පාර ගියත් මේකක් ගෙවන්නේ නේ. ඉතින් අන්නේ නිසා හැමෝම ඇයි නිකන් දෙන්නේ මිනිසුන්ට කෑම? අඩු ආදායම් ලාභීන් නිසා නැහැ. ඡන්ද ගන්න. ඡාගි ඔබ කියන්නේ ඡන්ද පදනම හදන්න ඕන හන්ද මේ නේද? මේ මිනිසුන්ගේ මිනිසුන්ට ගාණ වැඩුණොත් මිනිස්සු තරහ වෙනවනේ. තරහ වුණා මොකද කරන්නේ? ඡන්ද දෙන්නේ නැහැ නේ. පොඩක් ෂේප් කරගන්න මිනිසුන්ට ඡන්ද ගන්නේ. ඔය පහුගිය 2300 ගන්න 2014 තිබ්බ සිලින්ඩරේ කොහොමද අඩුනේ? ඔය කොළඹ මිල අඩුවිලාද නැහැ. ඒ කාලේ ආවා ප්‍රෙසිඩෙන්ෂල් ඉලෙක්ෂන් එක. ඒකට කලින් දෙපාරක් අඩු කරා. ඡන්දේ ඉවරුණු ගමන් ආවා මහමැතිවරණේනේ. ඒකට දෙපාරක් අඩු කරා. පළාත් සභාව ඒකටත් එකක් අඩු කරා. මොකද මේ මිනිස්සුන්ට නොමිලේ කන්න දීලා ඡන්දේ ලබා ගැනීම මේකක් නෙවෙයි. එතකොට ඒ දෙතුන් පාර එහෙම අඩු කරගෙන ආවට පස්සේ ඔබේ ආයතනයට කොච්චර පාඩුවක් වුණාද? ඇත්තටම මට මතක විදියට අවුරුද්දට බිලියන මේ අවුරුද්දේ මේ මාස 9 මේ බිලියන 1.5ක් විතර පාඩුවයි. රජයට අයත් සමාගමට මම හිතන්නේ කිව්වා බිලියන 11ක් පාඩුවයි කියලා මේ කාලෙට. ඉතින් එන රුපියල් 100කට යමක් අරන් 60ට විකුණුවොත් එහෙම දැන් ඒක තමයි මං කිව්වේ. අපි ලාභයක් ලැබුවොත් පහුගිය කාලේ මොකද ගෑස් කම්පැනි කාර්යෝ කියන්නේ මට ලාභයක් ලැබුණොත් මම මේක පිටරට අරන් යන්නේ නැහැනේ. ඒක මාගාව ඉන්න සේවකයන්ට වැටුප් විදියට මේක සංසරණය වෙනවා. ඉතින් ඒකින්ද ලංකාවේ පොදුවේ ගත්තම වැරදි සමාජ ක්‍රියාකාරීත්වයක් තියෙන, වැරදි ආර්ථික ප්‍රතිපත්ති තියෙන, වැරදි දේශපාලන ප්‍රතිපත්ති. අපි සදා තවත් අවුරුදු 50කටම මේ වගේ දුප්පත් රටක් දේශපාලනයේ පදනම් කරගත්ත ප්‍රතිපත්තියක් යද්දි. ඔව් දැන් හැම ඡන්දයකටම පොතක් ගහලා දෙනවා. දැන් ඔයා දන්නවද අපි නිදහස ලැබලා අවුරුදු 72ක් වෙනවනේ. අදට අපේ රටේ ජාතික ආර්ථික සැලැස්මක් නැහැ. දැන් අපි ව්‍යවසායක විදිහට ව්‍යාපාරයක් ආරම්භ කරනකොට ඉතලම බිස්නස් ප්ලෑන් එකක් හදනවා. මේ බිස්නස් ප්ලෑන් එකේ අපි ස්ට්‍රැටජික් ප්ලෑන් කියලා තිනවා. මේ බිස්නස් ප්ලෑන් එකේ අපි කාරණා හතරක් අහනවා.
කොහෙද අපි ඉන්නේ විහාරාවි කොහෙටද අපි යන්න ඕනේ එතම අපි යන්න ඕනේ එතම රටවැදියම 2030 දී සෞභාග්‍ය දර්ශකේ අහවල් තැනට ඒක පුජ්‍යල ආදායම ඩොලර් 10000කට දල දේශීය නිෂ්පාදනය ඩොලර් මිලියන 300කට බිලියන 300 එහෙම අපි දැන් ඉන්නේ මෙතන කොහෙටද යන්න ඕනේ කොහොමද අපි එතෙන්ට යන්නේ මෙන්න මේ ප්‍රශ්න අහනවා ඒ ලංකාවේ ඔබ දේශපාලඥයෝ කවුරු හරි අමුණට අහන්න පුදු ප්‍රශ්නයක් ලංකාවේ ආර්ථික සැලැස්ම මොකද්ද 2025 අපි කොතනටද යන්නේ කයින් අරනවා එහෙම එකක් නැහැ ඉස්සර සිංහ ඕකට දිනවනේ මේ ඉංග්‍රීසියෙන් කියනවා failing to plan planning to fail ඔය සිංහල මොකද අනේ කියන්නේ දැන ගියොත් කතරගම නොදැන ගියොත් අතරමඟ ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් දැනගෙන යන destination එක කතරගම යනවා ඕනෑම රටක තියෙනවනේ ඉතින් අපි කොහේ හරි යනකොට අපේ road map එකක් තියෙනවා ලංකාවේ දේශපාලඥයෝ එනකොට එක එක මේ ප්‍රතිපත්ති ගැන ගන්නවා. ඒ කියන්නේ පොලිසි ඩොකියුමන්ට්ස් ගන්නවා. සෞභාග්‍ය දැක්ම. එතකොට යහපාලන දැක්ම. එක එක්කෙනා ජනාධිපතිනට ගහනවා මේ ඒවා පොලිසි ඩොකියුමන්ට්ස් ඉතරයි. ඒවා ඉකොනොමික් ප්ලෑන් නෙමෙයි. ඔය දන්නවද අදටත් අපේ රටේ වෙළඳ ප්‍රතිපත්තියක් නැහැ. කර්මාන්ත ප්‍රතිපත්තියක් නැහැ. එක එක අය එක එක සැලැස්මක් නැති රටක ආර්ථික දියුණුව ලබා ගන්න බෑ. දැන් අදටත් ලංකාවේ කෘෂිකර්මාන්තය සම්බන්ධයෙන් ගත්තොත් ආර්ථික මධ්‍යස්ථානවල එළවලු ටොන් කීයක් කුණු වෙනවද? ඔබ දකින විදිහට මේ කුණු වෙන එළවලු ටික හරි විදිහට සැලැස්මක් හැදුවොත් ලංකාවේ එළවලු මිල ගොවියට සාධාරණයක් වෙනවද? කොහොමද වෙන්නේ? මෙමය ලංකාවේ රිසර්ච් කරලා තියෙනවා මේ කෘෂි නිෂ්පාදන වලින් 40%ක් ගොවි පෙළෙන් නෙළුවට පස්සේ වෙළඳ පොළට එනකොට පසු අස්වනු හානිය කියලා කියන්නේ. ඒ කියන්නේ ටොන් 100ක් හැදුවොත් ගොවි පොළේ වෙළඳ පොළට එනකොට ටොන් 40ක් වේස්ට් වෙලා. ඉතින් කොහමද රටක් කෘෂිකර්මෙන් දියුණු වෙන්න පුළුවන්? නේ? ඒක කෘෂිකාර්මික ප්‍රතිපත්තියක් තියෙති. අපි මෙන්න මේම තමයි කෘෂිකර්මයේ ගෙනියන්නේ. මොකද කෘෂිකර්මයේදී අපි මෙන්න මේ වයින් සම්පෝෂිත වෙනවා. මෙන්න මේවා අපනයනය කරනවා. ඉතින් එහෙම ප්‍රතිපත්තියක් නැහැ ටීවී දිහා බලපුවම අපිට තේරෙනවා නේද? එහෙම නැති රටක් කවදාවත් දියුණු වෙන්නේ නැහැ. අපි ව්‍යාපාර කරනකොටත් ව්‍යවසායකයෙක් කියන විදිහට පළවෙනි දේ අපි කරනවා ව්‍යාපාර හැම අවුරුද්දෙම ඉතින් ලොง රේන්ජ් ප්ලෑන් කියලා. ඒක සාමාන්‍යයෙන් අවුරුදු 5කට විතර. දැන් අද තියෙන මේ සමාජ ආර්ථික ගෝලීය පරිසරය තුළ අවුරුදු 5 සැලසුම් හදන්න බෑ. ඇත්තරම දැන් අවුරුද්ද සැලසුම් හදන්න බෑ. දැන් අපි හදන්නේ අවුරුද්දට සැලසුම් හදලා මාස 3 සැලසුමක්. මාස 4 සැලසුමක් හතරක් හදා. ඒ මොකද හේතුව? මේ ලෝකයේ තියෙන තාක්ෂණයත් එක්ක මේ ලෝකයේ තියෙන මේ ගෝලීයකරණයත් එක්ක අවුරුද්දක ප්ලෑන් කරන ඒවා මාස 3ක් යනකොට වෙනස් වෙලා. ඒකට ඒක අපි කියන එක ඇජිලිටි වෙනස් කරන්න. එතකොට අපේ තියෙනවා ස්ට්‍රැටජික් ප්ලෑන් කියලා තියෙනවා ටැක්ටිකල් ප්ලෑන් කියලා තියෙනවා ඔපරේෂන් ප්ලෑන්ස් ජාති තුනක් තියෙනවා ලොง රේන්ජ් ප්ලෑන් කියලා අවුරුදු 5කට හැදුවට හැම අවුරුද්දටම වෙනම එක ප්ලෑන් එකක් තියෙනවා ඒ අවුරුද්ද ඇතුලේ ඒක කඩනවා මා අපි ක්වාටර්ලි එහෙම කඩනවා ඉතින් සැලැස්මක් නැතුව කොච්චර තව ගියත් මෙච්චර තමයි මෙතනම තමයි මෙතනින් පහළට එදි කියන්නේ නැහැ බෑ දැන් මෙතනින් පහළට ගිහලා ඉඳින් දැන් අපේ රටේ විදේශ වත්කම් දැන් අපි ඇත්තරම බංකොලොත් රාජ්‍යයක් බවට පත් වෙලා තියෙනවා මම මේ කියන්නේ මේ ඉන්න ජනාධිපතිරුවා මේ අපේ ඉතිහාසයේ අවුරුදු 70 ආපු ගමනේ මෙහෙම නේනේ නේ පහළට ඇවිත් තියෙන්නේ ඕ ඉතින් ඒක අපි වෙනස් කරන්න පුළුවන් කොහොමද කරන්නේ ඒක කරන්න පුළුවන් දෙයක් තමයි දැන් ඔබ හොඳ වාහනයක් ගන්න ඔබ වාහනේට ඩ්‍රයිවර් කෙනෙක් ගන්න. ඩ්‍රයිවර් කෙනෙක් ගන්නකොට
ඔය මොනවද බලන්න හොඳට ඩ්‍රයිවිං කරන්න හොඳට ඩ්‍රයිවිං පුළුවන් මේ වගේ වාහන එලවල තියෙනවද ට්‍රයිල් එකක් දීලා බලලා උන් තමයි ගන්නෙ නේ දන්නේ නේ එහිඳ මේ සුදුසු පුද්ගලෙ සුදුසු දේවල් වලට දාන්න සුදුසා සුදුසු තැනට ඔව් දැන් අපේ රටේ ඉන්න දේශපාලඥයෝ ඔක්කොම මේ අවුරුදු 70ට එහා ගිය කට්ටියනේ නලුවෝ නිලියෝ ඕ නෑ නලුවුනත් හොඳයි නලුවොන්ට දෙන්න ඕනි ප්‍රසංගික කලාව පිළිම දැන් මේ මේ සම අපේ අපේ අපි ව්‍යාපාරයක් කරනකොට මේ ව්‍යාපාර සැලැස්ම ඇස්සේ අපේ අර එළිය අතුගාන කෙනත් සම්බන්ධයි ලිෆ්ට් එක ඔපරේට් කරන ඒ හැමෝම ඉන්න ඕනේ ඕනෑම බිස්නස් ප්ලෑන් එකක ඒ ඔෆිස් එකේ ඉන්න තේ හදන කෙනත් ඇතුළත් වෙන්න ඕනේ එයාටත් ඕනර්ෂිප් එකක් තියෙනවා එයත් කළ යුතු කාර්යයක් තියෙනවා එතකොට රටක ගායකයෙකුට දෙන්න ඕනි කාර්යයක් තියෙනවා. එයාට ඉටු කර යුතු කාර්යයක් තියෙනවා. ලෝක ඉතිහාසයේ ආර්ථිකය දියුණු කරපු රටවල් වල නළුව තමයි කොරියාවේ අපනයනය වලින් වැඩිම ආදායමක් ගේන එක තමයි සිනමා කර්මාන්තය. අද Netflix එකේ බලන වැඩිම පොපියුලර් නම්බර් 1 කොරියන් ඔය මේ රූපවාහිනිය වල දාන්නේ කොරියන් ඩ්‍රාම ඒ රටක අපනයනය කරන්න පුළුවන් මේ තේපොල් රබර් ඒ වන්තරන් නෙමෙයි කලාව අපනයනය කරන අර යෝහානි ඩිසිල්ල මොනවාද රටට ගෙනාවේ එහෙම කරන්න පුළුවන් එහෙනම් වෙලා දෙන්නේ මේමයයි මේ ට්‍රාන්ස්ෆෝමේෂන් එක අවුරුදු 10කින් කරන්න පුළුවන් අවුරුදු 5ක සැලැස්ම අවුරුදු 5ක ඊළඟ ස්ටෙප් එක ඔබතුමාට ලංකාවේ පාඩු ලබන ආයතනයක් ලැබුණොත් ලාභ ලබන තත්ත්වයට ගන්නවද ආ පුළුවන් එහෙම අවස්ථාවක් ලැබිලා තියද අවස්ථාවක් නෑ මේ අවස්ථාවල නෑ අපේවත් පාඩු කරන්න තමයි හදන්නේ ඒගොල්ලන්ට ඕනේ මේ ලංකාවේ ජාතික කුහකත්වය කියලා එකක් තියෙනවානේ මේ අපේ ළඟේ යනවා අපේ රට පාව දුන්නේ සුද්ධන්ට කවුද අපේ මිනිස්සු ඒ කියන්නේ පොඩි දේවල් වලට අපි ජාතිය පාව දෙන දැන් මේ ව්‍යවසායකයේ ව්‍යාපාරිකයෙක් වැටිලා යාගේ බිස්නස් सोशल मीडिया गियोत्तेम लंका खीचर देने सतुटु दे पाहुगे काले गया लाभ समूह व्यापारे बंकोलो बंकोलो ना बंकोलो की लापे रे किया ने का उदन राटा बंकोलो कर बु देश पालत न्यू इधर ही ना इन राटा में बंकोलो जब माटा किए ना एक देश पालत न्यू वो बु दुमा के समागम नया आरण नया विला ये गुलो नया रंग आपे इलंगा परंपरावत नया कल्ला मुलु राटा में नया कल्ला आपे गाना वो गुलो ये वगी මේ රටේ අපේ රටේ ජාතියේ එකෙක් හැදෙනවට ආස නැහැ. කකුලෙන් අදින්නමයි බලන්නේ. ඔව්. ඒ ඔයා කිව්වොත් ඕනම ඕනම ව්‍යාපාරය කලාබල ලබන්න කාරණා හතරක් තියෙනවා. එකක් තමයි ඒ ව්‍යාපාරය ඒ කර්මාන්තය. ව්‍යාපාරය කියන්නේ කර්මාන්තයක් තුල තියෙන දෙයක් නේ. ඒ කර්මාන්තේට අනාගතයක් තියෙනවා. අපි හොඳම උදාහරණයක් උඟක්ලාට අපි පොදු උදාහරණයක් ඉදලා ගන්න හරි ඉස්සෙල් තියෙන ෆිල්ම් රෝල්ස් දැන් ඒ වගේ බිස්නස් එකක් මට දුන්නොත් ෆිල්ම් රෝල් කියන්නේ කියලා ඒක මිනිසු එහෙනම් මම ඒකෙන් වෙන දෙයක් කරන්න ඒ කර්මාන්තයට ඒ ඒ තාක්ෂණයට පැවැත්මක් තියෙනවා ඊළඟට දෙය තමයි මේ අලාභ ලබන්නට හේතුව කලමනාකරණ දුර්වලතාවයක්ද? තර වගේ ව්‍යාපාරයක් අලාභ ලබනවා නම් දෙන්න කලමනාකරණ දුර්වලතාවය තියෙනවා. ව්‍යාපාරයක් අලාභ ලබන. එහෙම නැත්නම් තියෙනවා රෙගියුලේටරි ඔබ්ස්ටකල්ස්. ඒ වගේ වද. දැන් උදාහරණ කීර පහුගිය කාලෙම අපි අලාභ ලැබුවේ කලමනාකරණ දුර්වලතාවයක් නෙමෙයි දේශපාලන දුර්වලතාවයක් නිසා. දේශපාලන අවස්ථාවල ඊළඟට තියෙනවා මේ සම්පත් පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවද? ඕනම ව්‍යාපාරයක් කරන්නට වනේ සම්පත් ජාති තියෙනවා මුල්‍ය සම්පත මානව සම්පත තාක්ෂණික ආදී වශයෙන් තියෙනවා මෙන්න මේ වගේ ඒතර ඒව ඇනලයිස් කරලා බලලා ඉතින් ව්‍යාපාරයක් කරන්න පුළුවන් ලංකාවේ සාමාන්‍යයෙන් නැගින ව්‍යවසායකයන් ඉන්නවා ඔබතුමාව ෆලෝ කරන ලංකාවේ බහුතරයක් ව්‍යාපාරිකයන් ඉන්නවා ඒ වගේ අයට සාර්ථකව නැගී සිටින්න තමන්ගේ ව්‍යාපාර වලින් මේ ලංකාවේ දැන් ඇති වෙලා තියෙන තත්ත්වයට එක්ක හැමෝම විදේශගත වෙන්නනි බලන්නේ लंकावे नगी व्यवसाय क्यों नगे पुटे पुआ गाना
ලංකාවේ ඉන්න ව්‍යවසායකයෝගේ පරිශ්‍රණයක් කරන්න තමන්ගේ තෘප්තිමත් භාවය මේ එළියේ තියෙන මේ එහෙම හරි අඩු එකෙක් නැහනේ ලංකාවේ මේ අපි තියෙන ලෝකයේ මේ ඒ ධනවත් ව්‍යවසායකයෝ ග්‍රේට් කරන ෆෝබ්ස් ලිස්ට් කියලා දිනවනේ දැන් ලංකාවේ එකෙක් ගිහිල්ලා නැහනේ කවුරුවත් නෑ යන්න දෙන්නේ නැහැ අර ලංකාවෙන් අපනයන කරනවනේ කකුළු දැන් ඔය සිංගප්පූරුවට ගියපන් ශ්‍රී ලංකන් මඩ් ක්‍රැබ් තමයි වැඩිම ගණන් නම්බර් 1 ලංකාවෙන් මේ කකුළු අපනයන කරනකොට ටක් ගාලා හොයන්න පුළුවන් මො මුඩියක් නැහැ මොකද උඩර එකෙකුට පණින් දෙන්න යට එක අදිනව පල්ලයට මොන් දන්න මේ ලංකාවෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ ඇයි කොච්චර ඇරලා තිබ්බොත් එකෙක් එළියට යන්නේ නැහැ මොකද අරු ගැටට නැග්ග ගමන් ගන්නත් එක යටින් ඇදලා ආපහු දාන ඒ වගේ ලංකාවේ ව්‍යවසායකයෝ දෙන උදාහරණය තමයි මේ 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 හැබැයි එක දෙයක් තියෙනවා තව දෙකක් ව්‍යවසායකයෙකුගේ මේ තියෙන ව්‍යවසායක ගති ලක්ෂණ තියෙනවා එකක් තමයි ඕනෑම දෙයකට උරුත්තු දීම. ඒ මොනතරම් බිම දැම්මත් වැටෙන්නේ නැති ඒ කියන්නේ අපේ රෙසිලියන්ට් කියන එක. ඒක මේ දැනෙන්නේ නැහැ. කොච්චර හැරස්මන්ට් කරත් කොච්චර මේවා කරත් ඒ දරා ගැනීමේ ශක්තිය තියෙනවා. ඉතින් නැත්තම් අපි ගොඩක් දවල් මේවා දාලා ගිහින් නේ? ඒක තමයි ව්‍යවසායකයෙකුගේ එක්තරා ක්වොලිටි එකක්. ක්වොලිටි එක මේන්ටේන් කරනවා. ඒක දරා ගැනීමේ ශක්තිය ඕනෑම අභියෝගයකට මුහුණ දෙන්න පුළුවන් ශක්තිය. ඒක ලංකාවේ ව්‍යවසායකයන්ට ඉතින් කියන්න තියෙන්නේ මේ ලංකාවේ ව්‍යවසායකයෝ හදන වටපිටාවක් නෑ. මේක ලංකාවේ ව්‍යවසායකයෝ හදන්න පුළුවන් විශ්වවිද්‍යාලෙ නෙමෙයි. ව්‍යවසායකයෝ හදන්න ඕනේ මෙන්න මේ වයසේ ඉඳන්. ව්‍යවසායකයන්ට ලෝකේ පුරාම තාමත්ම සාර්ථක ව්‍යවසායකයෝ ගත්තොත් ඔවුන්ගේ පරිශ්‍රණයක ඒගොල්ලන්ට ඕනේ ව්‍යවසායක වීමේ මූල බීජ වැටෙන්නේ පුංචි කාලේ. ඒවා උද්දීපනය වෙනවා එක එක අවස්ථාවලදී. හරි? එතකොට එහෙනම් ඒකට හදන්න ඕනේ ව්‍යවසායකයෝ හදන්න නම් ලංකාවේ අධ්‍යාපන ක්‍රමයේ ඉඳන් හදන්න ඕනේ. ඇයි ඒක අප්ඩේට් වෙන්නේ නැත්තේ? දැන් මේ විශ්වවිද්‍යාලවල තියෙන ව්‍යවසායකත්වය උගන්න විශ්වවිද්‍යාල ව්‍යවසායකත්වය උගන්නලා වැඩක් නැහැ. ඒ කට්ටියට අර කියවර රෙසිලියන් ශක්තිමත් ව්‍යවසායකයෝ හදන්න බෑ. ඒ වෙදි හදන්න ඉතින් කන්නඩියක් ඉස්සරහට ගිහලා අපේම තමයි යන්න ඕනේ. නේ? අවුරුදු 70 වන් මොනවද අපි කරේ කියලා. ඔව්. මෙහෙම හරි ඉතුරුලා ඉන්නවා ලොකු දෙයක්. එහෙම ඉතින් මෙහෙමයි රටක් ජාතියක් දියුණු වෙන්න නම් අඩුම ගානේ ජනගහනයෙන් 5%ක්වත් 10%ක්වත් ව්‍යවසායකත්ව මානසිකත්වයේ ව්‍යවසායකයෝ සහ ව්‍යවසායකත්ව මානසිකත්වයේ තියෙන පුද්ගලයෝ කියන අය කොටස් දෙකක්. දැන් හිතමු අපේ දේශපාලඥයෝ ව්‍යවසායකයෝ වෙන්න ඕනේ නැහැ. ව්‍යවසායක මානසිකත්වයක් තියෙනවනේ. දැන් ව්‍යවසායකත්වයේ නිර්වචනය කරනවා මේ දැනට අවුරුදු 50කට විතර කලින් පොතක් ලියපු ජෝසප් ෂුම්පීටර්. මේ ව්‍යවසායකයෝ කියන්නේ කවුද? පුජ්‍යලයක් සහ පුජ්‍යල කණ්ඩායමක් වෙන්න පුළුවන්. willing and able. ඒ කියන්නේ will එක තියෙනවා. willing සහ able. ඒ කියන්නේ අපි කියන්නේ ඒ කියන්නේ passion එක අර උන සිංහලෙන් කියන්නේ ඒකයි able හැකියාව තියෙනවා talent තියෙනවා මේ දෙකම combine වෙනවා දැන් අපේ ගොඩක් අයට will එක තියෙනවා හැකියාව නැහැ තමයි හැකියාව තියෙනවා ටිකක් ගලා ගිහිල්ලා අයියෝ මේක දැන් ඇති නැහැ කාට හරි විකුණලා හරි එහෙමයි තියෙනවන්නේ සාමාන්‍ය ව්‍යාපාර ආරම්භ කරන අලුත් startups වලින් 80%ක් පළවෙනි අවුරුද්ද ඒක ඇතුළත නැති වෙනවා. ඒ හින්දා හුඟක් අයට අමාරුයි අවුරුදු දෙකකට එහාගේ. අවුරුදු දෙක පැනනොත් ඊළඟ එක එනවා අවුරුදු 20. ඒ දෙක පැනනොත් යන්න පුළුවන්. ඒ වගේ ඉතින් ලංකාවේ එහෙම ව්‍යවසායකයෝ හදන වටපිටාවක්. ව්‍යවසායකයෝ හදන්න පුළුවන් ඒගොල්ලන්ගේ දෙමෝපියන්ට. පොඩි කාලේ ඉඳන් දානවා දැන් පොඩි කාලේ මිනිස්සු ළමයි දාන්නේ නැහනේ
adventurous experience ගන්න එක තමයි කියන සමාජ ප්‍රශ්නය ප්‍රශ්නය හොඳයි ඉතින් අද ප්‍රෝග්‍රෑම් එකට පැමිණි ඔබට ගොඩක් ස්තුතියි මොකද ලංකාවේ ඊටම කාර්ය බහුල චරිතයක් අපේ ප්‍රෝග්‍රෑම් එකට මේ ප්‍රෝග්‍රෑම් එක අපි දිගටම කන්ටිනියු කරමු මම ඔබට යෝජනා කරනවා අපිත් එක්ක දිගටම සම්බන්ධ වෙන්න කියලා මොකද ලංකාවේ මේ වගේ දැනුම ගන්න පුළුවන් එකම චරිතය ඔබතුමා ලංකාවේ ප්‍රායෝගික ව්‍යවසායකත්වයේ තුලින් ලංකාවේ ආර්ථිකයට වගේම ලෝකාර්ථිකය තුලත් ඉතා විශාල කීර්තිනාමයක් දිනාගෙන සිටිනවා අපි එකට වැඩ කරමු ඉස්සරහට ඇතන ඕගොල්ලෝ වගේ අය මේ ලංකාවට අවශ්‍යයි මොකද මේ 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 රෙස්පොන්සිබල් ජර්නලිසම් අද මේ රටට අවශ්‍ය දැන් අද සමාජ මාධ්‍ය දිහා බලන්න සහ මුද්‍රිත ප්‍රධාන මාධ්‍ය වල බහුතරයක මොකද්ද කියන්නේ මේ රට විනාශ කරපු මේ රට තවත් අද දමන දේශපාලඥයන්ගේ අරුත්සුන් සාකච්ඡා සහ ප්‍රශ්නනේ හුවා දක්වන්නේ ධනාත්මකව මේ රට මෙහෙවිය යුතු ගෙනිය යුතු දිශාව පෙන්වන මාධ්‍යයක් නැහැ එහෙමත් නැත්නම් මේ ව්‍යවසායිකයෝ ධෛර්යමත් කරන ශක්තිමත් කරන ඔවුන්ට උපකාර කරන එම නැත්නම් එහෙම මාධ්‍යයක් නැහැ ඒ මාධ්‍ය නැති නිසා තමයි අතර මාධ්‍ය සමාජ මාධ්‍ය සහ අනිකුත් මාධ්‍ය වගකීම උඟක් පැහැරරපු රටක් ලංකාව. ඒ නිසා තමයි මේ රට සියලු දෙනා මේකට වග කියන්නේ. මම හිතනවා ඔබටත් මම ගොඩක් වෙලාවට මේ වගේ දේවල් වලට ලංකාවේ ඕනම තැනකට යන්න එකතරා කාරණයක් තියෙනවා. එකක් තමයි මම අද මෙතන ඉන්නේ නිදහස් අධ්‍යාපනයේ නිසා. නිදහස් අධ්‍යාපනයේ මට දීපු දැනුම සහ මම සාර්ථක මිනිහෙක් කරපු දේ තවත් කෙනෙකුට වැඩක් වීම සඳහා ඕනෑම දුරක් ඕනෑම මහන්සියක් දරලා යා යුතුයි. ඒක මගේ වගකීමක් සහ මගේ ඩියුටි එකක්. ඒක. ඒ වගේම රටක් හදනව නම් අන්නේ කියන ආකල්පෙ මේ වෙනස් කරන්නට මට පුංචි දෙයක් හරි කාට හරි කියලා දෙන්න පුළුවන් නම් ඒකත් මගේ සමාජ මෙහෙවරක් කියලා හිතාගෙන තමයි එන්නේ ඔබට සුබ පතන ඕනෑම වෙලාවක අපි ඒකට මම සහයෝගය දෙන්න. ගොඩක් ස්තුතියි. ඉතින් ලංකාවේ ධනවත්ම පුද්ගලයන් අතර ඉදිරියෙන්ම සිටින ඔබතුමාට නැවත අපිත් සමග සම්බන්ධ වෙන්න කියලා ආරාධනා කරන එක මම ඔබට සුබ පතනවා. ඔබේ ගමන ඉදිරියටම යන්න. Thank you sir. Okay.